සියලුදෙනාට තෙරුවන් සරණයි. මහා සංඝරත්නයේ අවසරයි. අපි මහානිදාන සූත්‍රය සාකච්ඡා කරන්නේ. මේ සූත්‍රයේ බුදුරජාණන් වහන්සේ පටිච්ච සමුප්පාදය සමහර තැන්වලදී වැඩියෙන් විස්තර කරනවා. වෙන තැන්වල දක්නට නොලැබෙන විදිහට එක කාරණාවක් ලොකු කරලා විස්තර කරනවා. දැන් අපි ඊයේ කතා කළා මේ වේදනා පත්‍ය තණ්හා කියන එක. ඒ තණ්හාව පදනම් කරගෙන තව චක්‍රයක් ක්‍රියාත්මක වෙනවා වගේ අතිරේක කරුණු තියෙනවා. දැන් ඒ වගේම තමයි දැන් මේ අද කතා කරන්න යන එකත් ස්පර්ශ ප්‍රත්‍යයෙන් වේදනාව වෙනවා කියන එක තව වැඩිපුර විදි වලින් විස්තර කරනවා. Thirvan Sarana everybody, and with the permission of the Venerable Sangha, we are now reading the Mahanidana Sutta from Divyanikaya, and as we could see yesterday we started and we could see that the Buddha kind of adds some extra information there as opposed to the normal way he talks about the dependent origination. Especially yesterday there was like extra branch or circle connected with the how feeling conditions cravings. There was like extra round around that, and we came up to the point that mentality, materiality, conditions, contact or something like that. Contact. Which has another kind of more information. දැන් එතන කියන්නේ එතකොට මේ නාම රූප ප්‍රත්‍යයෙන් ස්පර්ශ වේ කියලා මෙහෙම කියනවා. ආනන්ද නාම රූප ප්‍රත්‍යයෙන් ස්පර්ශ වේද එය මේ කරුණ වලින් දත යුතු. මෙන්න මේ ආකාරයෙන් ඒක තේරුම් ගන්න. ආනන්ද යම් ආකාරයකින් යම් ලිංගයන්ගෙන් සංඥාදී ප්‍රඥප්ති යම් නිමිත්තයන්ගෙන් යම් උද්දේශයන්ගෙන් නාම ධර්ම සමූහයට වේදනා වේද පැනවීම වේද නාම ධර්ම සමූහයට වේදනා කියලා පැනවීමක් කරනවාද ඒ ආකාරයෙන් ඒ ලිංගයන් ඒ නිමිත්තයන් ඒ උද්දේශයන් නැති කල්හි රූපකායෙහි අදිවචන සම්පස්සය පැනවෙන්නේද මේ නොවේම. මේ ටිකක් බොහොම මේ උගත්තු පවා අවුල් වෙලා ඉන්න කාරණාවක් මේක. අදිවචන සම්පස්සය කියලා එකක් තියෙනවා. ඊට පස්සේ ආයි කියනවා ආනන්ද යම් ආකාරයකින් යම් ලිංග නිමිත්ත උද්දේශයන්ගෙන් රූපකායාගේ පැනවීම වෙනම් ඒ ආකාර ලිංග නිමිති උද්දේශයන් නැති කල්හි නාමකායෙහි පටිඝ සම්පස්සය පැනින්නේ. වහන්ස මේ නොවේම. ඊට පස්සේ ආනන්ද යම් ආකාර ලිංග නිමිති උද්දේශයන්ගෙන් නාමකායාගේ හා රූපකායාගේ පැනවීම වේද ඒ ආකාර ඒ ලිංග ඒ නිමිති ඒ උද්දේශයන් නැති කල්හි අදිවචන සම්පස්සේ හෝ පටිඝ සම්පස්සේ හෝ පැනවෙන්නේද වහන්ස මේ නොවේම. ආනන්ද යම් ආකාර ලිංග නිමිති උද්දේශයන්ගෙන් නාම රූපයාගේ පැනවීම වේද ඒ ආකාර ඒ ලිංග ඒ නිමිති ඒ උද්දේශයන් නැති කල්හි ස්පර්ශයක් පැනෙන්නේද වහන්ස මේ නොවේම. ආනන්ද එහින් මේ නාම රූප නම් වූ යමක් ඇද්ද ස්පර්ශයට මෙයම හේතුවේ මෙයම නිදානය මෙයම සමුදය මෙයම ප්‍රත්‍යය. It was said with mentality, materiality's condition there is contact. How that is so, Ananda, should be understood in this way. If those qualities, traits, signs and indicators through which there is description of the mental body were absent, would designation contact be discerned in the material body? No, certainly not, Venerable Sir. If those qualities, traits, signs and indicators through which there is description of the material body were absent, would impingement contact be discerned in the mental body? Certainly not, Venerable Sir. If those qualities, traits, signs and indicators through which there is description of the mental body and the material body were absent, would either designation contact or impingement contact be discerned? Certainly not, Venerable Sir.
if those qualities, traits, signs and indicators through which there is a description of mentality, materiality were absent, would contact be discerned? Certainly not 100%. Therefore, Ananda, it is this is the cause, source, origin and condition for contact, namely mentality, materiality. ඔව්. මේක ටිකක් එකපාරට මේ කියවපු ගමන් තේරුම් ගන්න පුළුවන් කාරණාවක් නෙමෙයි. ඔව්. දැන් මෙතන තියෙනවා අධිවචන සම්පස්සේ කියලා එකකුයි පටිඝ සම්පස්සේ කියලා එකක්. දැන් පස්ස කියලා එකක් තියෙනවා. දැන් අපි කවුරුත් දන්නවා නාම රූප පත්‍ය පස්සෝ. නෑ සලායතන පත්‍ය පස්සෝ කියලා කියන්නේ. මෙතන මේ බුදුරජාණන් සලායතන කියන එක මේ දේශනාවේදී අතහැර දාලා කතා කරනවා. එතකොට පස්ස කියලා එකක් තියෙනවා. අපි කවුරුත් දන්නවා ඒක. අන්නේ පස්ස කියන එක බුදුරජාණන් වහන්සේ අධිවචන සම්පස්සේ සහ පටිඝ සම්පස්සේ වශයෙන් දෙකකට බෙදලා තියෙනවා. අධිවචන සම්පස්සේ කියලා කියන්නේ දැන් අටුවා එහෙම තියෙන විදියයි මම තේරුම් අරන් තියෙන විදියයි අනුව අධිවචන කියලා කියන්නේ රූපකාය ගැන අපි කියන විවිධ වචන. ඒ කියන්නේ රතුයි, කළුයි, සුදුයි, කොටයි, මහතයි, උසයි ගගා රූපකාය ගැන කියනවනේ යම් වචන වර්ගයක්. ඒ වචන ඇහෙනකොටම අපි යමක් තේරුම් ගන්නවා. එයා සුදුෙක් කෙනෙක්, එයා කළුෙක් කෙනෙක්, එයා පිරිමියෙක්, ගැහණියෙක් කියලා කියනකොටම යම්කිසි ස්පර්ශයක් සිද්ධ වෙනවා. ඒ ශබ්දානුසාරයෙන් සිද්ධ වෙන ස්පර්ශය තමයි අධිවචන සම්පස්සේ කියලා කියන්නේ. ඊට පස්සේ තියෙනවා ඒ ස්පර්ශය නෙවෙයි කෙලින්ම රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ නිසා ස්පර්ශයක් සිද්ධ වෙනවා. අන්න ඒක තමයි පටිඝ සම්පස්සේ කියන්නේ. එතකොට තේරුම් ගන්න අධිවචන පස්සේ කියන එක දෙකට බෙදන්න පුළුවන්. අධිවචන සම්පස්සේ සහ පටිඝ සම්පස්සේ කියන්නේ. අධිවචන සම්පස්ස කියන්නේ වචන උපකාර කරගෙන සිද්ධ වෙන ස්පර්ශය. ඒ කියන්නේ වචන උපකාර කරගෙන සිද්ධ වෙන ස්පර්ශය කියන්නේ දැන් මම කිව්වොත් මේ රුවන්වැලි සෑය කියලා. ඒ රුවන්වැලි සෑය කියන වචනේ ඇහෙනකොටම හිතේ ස්පර්ශ වීමක් සිද්ධ වෙනවා. ආන්න ඒක තමයි අධිවචන සම්පස්සේ කියන්නේ. ඊට පස්සේ දැන් මේ වෙලාවේ මේ ශබ්ද හෙන්නේ. මේ ශබ්ද මේ රූප පේන්නේ. ආන්න ඒවත් ස්පර්ශ එහිදීත් ස්පර්ශන ඇහත් රූපත් කනත් ශබ්දත් නහයත් ගන්ධත් ඕවා නිසා දැන් ඇහත් රූපත් නිසා චක්කු විඥානය හට ගන්නවා. ඒ තුන් දෙනාගේ ස්පර්ශය චක්කු සම්පස්සේ කියනවා. අනේ චක්කු සම්පස්ස, සෝත සම්පස්ස, ගාන සම්පස්ස, ජීවා සම්පස්ස කියන කාය සම්පස්ස කියන අන්නේවා ප්‍රධාන වශයෙන්ම පටිඝ සම්පස්ස කියලා කියනවා. කනට ඇහෙන වචන අනුසාරයෙන් හිතේ ඇතිවන ස්පර්ශයට කියනවා අධිවචන සම්පස්සේ. එහෙම තමයි මම මේ කාරණාව තේරුම් අරන් ඉන්නේ. දැන් හිතේ ඇති වෙනවනේ සහ මුලින්ම ස්පර්ශ වීම. මොන හරි වචනයක් කිව්වම ඔයා හරි නරක කෙනෙක් කියලා වචන වර්ගයක් කියනවා. ඒ කිව්ව ගමන් හිතේ යම්සි ගැටීමක් ඇති වෙන ස්පර්ශයක්. ඔයා හරීම කරුණාවන්තයි. ඔයා හරි හොඳ කෙනෙක් කියලා කියනවා. ඒ වචන අහපු ගමන් හිතේ කිසියම් වචනානුසාරයෙන් ස්පර්ශයක් සිද්ධ වෙනවා. බණක් කියනකොට මේ ඒ දේවල් කවදාවත් ඇත්තට එයා දන්නේ නැහැ. නමුත් ඒ කියන වචන අනුව එයාගේ හිතට ඒවා වටහා ගන්නවා, ස්පර්ශ වෙනවා. සතිය ගැන අපි කතා කරනවා. සතිය වැඩිලත් නෑ පොඩ්ඩක්. සතිය ගැන කතා කරනවා. විපස්සනා ඥාන ගැන කතා කරනවා. ධානය ගැන කතා කරනවා. මේ වචන අනුසාරයෙන් යම් ස්පර්ශයක් සිද්ධ වෙනවා. ඒ ස්පර්ශය ඇසුරෙන් දේවල් තේරුම් ගන්නවා. අන්න ඒ වගේ වචනානුසාරයෙන් තේරුම් ගන්න එකට කියනවා අධිවචන සම්පස්සේ කියලා. ඍජුවම ඇහ කන නාසය දිව ශරීරය මනස කියමුකෝ. මනස කියන ඔය ඉන්ද්‍රිය හයට ඍජුවම ඒ අරමුණු ඒම නිසා ඇතිවන ස්පර්ශයට කියනවා පටිඝ සම්පස්සේ කියලා. අන්න එහෙම ස්පර්ශය දෙකට බෙදන්න පුළුවන්. එතකොට මේ ස්පර්ශයන් දෙකටම හැබැයි පදනම් වෙන්නේ නාම රූප. නාම රූප ප්‍රත්‍යයෙන් තමයි මේ දෙආකාර වූ ස්පර්ශ සිද්ධ වෙන්නේ. කියන කාරණාව තමයි මෙතන කියන්නේ කියලා මට පැහැදිලි වෙලා තියෙන්නේ.
ඒ කියන්නේ එතන ඔය පටිග කියන එක වෙනස්ද? ඔව් අනිත් එක ඒක වැදගත්. මේ පටිග කියලා කියන්නේ අර ද්වේෂය කියන පටිගයම නෙමෙයි. මේ පටිගය කියලා කියන්නේ ද්වේෂය කියලා අපි කියනවා පටිගය ගැටීම කියලා. ද්වේෂය නෙමෙයි මෙතන පටිගය කියලා. මේ පටිග සම්පස්ස නැමැති බුදුරජාණන් වහන්සේ එක ස්පර්ශ වර්ගයක් හඳුන්වලා දීලා තියෙනවා. අදිවචන සම්පස්ස කියලා තව ස්පර්ශ වර්ගයක් හඳුන්වලා දීලා තියෙනවා. Patiga is used in the jhanas where you go into the arupas. I think that there also the patiga doesn't mean anger. ඔව් එතනක් තියෙනවා. දැන් අරූප ධානය වලට යනකොට සබ්බසෝ රූප සංඥාන සමතික්කම ඔහොම කියලා පටිග සංඥාව අස්තංගමයෙන් වගේ ඒ වගේ අරූප ධානය වලට යන තැනත් මේ පටිග කියන වචනය ගැන සඳහන් වෙලා තියෙනවා. ඒකට පටිග කියන වචනයෙන් තරහම නෙවෙයි හැමතිස්සෙම අදහස් කරන්නේ. Okay, so this was kind of. So according to what I understood from what the Marakitama said, the Buddha first, what the Buddha talks about is how mentality, materiality conditions contact. So then firstly the Buddha divides the contact in the contact of two kinds, adivachana sampassa, this is something to do with words, and then patiga sampassa, this is the impingement contact. So the first one has to do basically with mental, is another word kind of for mental contact. So when we get ideas, so it says if the ideas don't have some signs or indicators or descriptors, then we cannot talk about mental contact. So like, so the Markitam said like if I now say the one Velisaya or the Eiffel Tower, immediately you get idea about that, and actually the word itself is connected with it. So I think in our day and age, some people might put the word concept in some way. So, but the second one, the patiga sampassa, is Can it be also description? yeah, this is one of the words that the Buddha uses here. Qualities, traits, signs, and indicators, but one of them is actually in other translation is called descriptions or descriptors. So then when you hear or see something, there is like a blue color or sweet sound, or the sound is like the form itself has some qualities. And so the first the Buddha talks about the mental contact, how the ideas have some qualities, which because of that there is like we can have some feeling of happening in connection with, or like experiencing. And then he talks about the five sense doors basically. And then he says the third one is he puts the like if there is not the mental one and not the physical one, is there anything else? Then the answer is no. Outside of that there is nothing really. So from this the Buddha says then whatever is connected with the mental or material part conditions the contact, and from that you get the contact. ඔව් දැන් අටුවාව කියලා තියෙනවා පටිඝ අදිවචන සම්පස්සේ ගැන නාමස්කන්ධ වාස්තු කොට එතන වාස්තු කොටගෙන මනෝද්වාරයේ ශබ්ද සංඥානුගත උපදන මනස් සංස්පර්ශය තමයි අදිවචන සම්පස්සේ කියන්නේ. ඒක තේරුම් ගන්න. නාමස්කන්ධයේ වාස්තු කොට කියන්නේ නාමස්කන්ධයේ පදනම් කොටගෙන මනෝද්වාරයේ ශබ්ද සංඥානුගතව හිතේ ශබ්දයන් උපයෝගී කරගෙන උපදිනා ස්පර්ශය තමයි අදිවචන සම්පස්සේ කියන්නේ. So if I understood correctly, it's something like that. When we have basically ideas, there is like a kind of name for the ideas, which is in like almost like you can say voice in the head or in the mind, naming those things. And that is why it's called adivachana, which means something like a higher word or higher sound or higher name.
and that is why it's when the Buddha talks about the nama part of the mentality part, then in the next one in the patigha sampassa, in the impingement contact, it talks about is the five sense doors. මේක තව ටිකක් හොඳට සරල කරලා කියනවා නම් අදිවචන සම්පස්ස කියන්නේ යම්කිසි වචනයක් ඇහෙනකොට ඇතිවන ස්පර්ශය. වචනයක් ඇහෙනකොට ඒ වචනය පදනම් වෙලා හටගන්න ස්පර්ශය තමයි අදිවචන සම්පස්සය කියන්නේ. ඒ මේ සද්ද නිසා ඇතිවන ස්පර්ශයම නෙමෙයි එතන කියන්නේ. දැන් කුරුල්ලෙක් කෑ ගහන සද්ද නිසා ඇතිවන ස්පර්ශය. ඒ ස්පර්ශය නෙමෙයි අදිවචන අදිවචන සම්පස්සය කියන්නේ. දැන් මම කියනවා කුරුල්ලා කෑ ගහනවා කියලා. කාක්කෙක් කෑ ගහනවා. අන්න ඒ කාක්කා කෑ ගහනවා කියලා මම කියනකොට මගේ වචන උපයෝගී කරන කාක්කෙක්ම වෙන්න පුළුවන්. කාක්කා කෑ ගහන හැටිම වෙන්න පුළුවන්. අනේ කාක්කා කෑ ගහනවා කියන වචන පදනම් වෙලා හිතේ ඇති වෙන ස්පර්ශයට කියනවා අදිවචන සම්පස්සය කියලා. එනකොට කෙලින්ම කාක්කෙක් කෑ ගහන හඬ අපේ කනට ඇහෙනවනේ. එතකොට ඇහෙන එකට කියනවා පටිඝ සම්පස්සය කියලා. එකක් විස්තරාත්මකයි. විස්තරාත්මක කියන එක නෙවෙයි. වචන ඇහිම නිසා ඇතිවන ස්පර්ශය අදිවචන සම්පස්සය. ඍජුවම ඒ සද්දය ඇහිම නිසා ඇතිවෙන එක පටිඝ සම්පස්සය. So is this Bhante like the Buddha's way of explaining how we perceive things, how things become clear to us? I mean, it doesn't have to be clear, but something appears in front of us, and then we get the idea that this is a monk, this is a table or something. Mm-hmm. Is that what he's trying to explain? It is one part. It is called patigha sampassa. That physical part is patigha. Is it? Yes, we directly get objects from our five sense doors. Then there is a contact. That is called patigha sampassa. And then what is the mental part? No, the other one is adivachana sampassa. No, I will tell this way. We directly get contact through our six sense doors. This is called patigha sampassa. And by hearing words, we get contact. That is called adivachana sampassa. Now, as example, when I say Eiffel Tower, having heard this word, you get some image or information or idea or thought or emotion. Those things adivachana sampassa. But you directly go and see, you go France and Paris and you see Eiffel Tower, then it is patigha sampassa. So is the patigha sampassa related only to five sense doors or to the six sense doors? I don't think so. Probably six sense doors. I think so, that way. Yeah, but But- the Buddha says then it should be is in the materiality something. How maybe Actually, this is a kind of subtle point. If we take both sampassas together, adivachana sampassa and patigha sampassa, definitely it is very clear. For patigha sampassa, we have to include eye contact, ear contact, nose contact, tongue contact, and body contact, as well as mind contact. So it is patigha sampassa. When we go to the adivachana sampassa, I don't know what's the English word. Adivachana designation. Designation contact. Designation contact. When we go to designation contact, it is solely, completely depending on the words you get through your ear, probably. Through Ear. Adivachana. Not through the mind. Not through the mind. That's the thing I want to say. Now, when I say Eiffel Tower, you get kind of
contact having heard that word. It is adivachana sampassa. But at the same time, when I say Eiffel Tower, there is a sound, ear and ear contact, and then ear consciousness and contact. It is patigha sampassa. But what if I see it on the page and it says Eiffel Tower, then I don't hear it, then I, through the eyes and eye contact, I get the idea of Eiffel Tower. Is that different? Now, when you look at the paper, eye, color and eye consciousness, and there is a contact. That is patigha sampassa. But with the word, relating to the word Eiffel Tower, it can be adivachana sampassa. The hearing part is, I don't. Although there is not hearing, but words are there. Words. Adivachana. Now here, adivachana means similar words, different words. So through the words, we get kind of contact. That is called adivachana sampassa. With whether words are there or not there, through six sense doors, we get kind of contact. It is called patigha sampassa. It's very difficult to differentiate those. With subtle demarcation we need here. I mean, it's not easy to understand, but Buddha has given us two types of contacts: adivachana sampassa and patigha sampassa. ඒක මම හිතන්නේ මේ පැහැදිලි වුණා යම් ප්‍රමාණයකට. වචනානුසාරයෙන් ඇතිවන ස්පර්ශයට කියනවා අදිවචන සම්පස්ස. ඍජුවම ඉන්ද්‍රියන්ට අරමුණු වීම නිසා ඇතිවන ස්පර්ශයට කියනවා පටිඝ සම්පස්ස. ඒ දෙආකාර වූම ස්පර්ශයට පදනම් වෙන්නේ නාම රූප. So these two things are nama rupa, what you were just explaining. No, these two things are contact, passa. But this passa or the contact depend on nama rupa. Do we know why the Buddha in this formulation didn't mention salayatana? Actually, it is not very clear why Buddha did not talk about salayatana. Even the commentaries do not say it. I couldn't find actually. Maybe later you can tell us. Yes. Yes. If I can find, I'll tell you. Yes. Okay. Let's go to next part. ඊට පස්සේ ඔන්න දැන් ඊගාට තියෙනවා කාන්තිය කරන්න දැම්මරාගේ තමයි යන නාය කාන්ද ආවන්නේ ඔයගොල්ලන් අර උත්තරේ ගැන දාකච්ඡා කරනවා. ඔයා ගියේ නැද්ද ඉතින්? අද මේ මම කොළඹ ගිහින් හින්දා මට එන්න වෙන්නේ නැහැ කියලා මම දැනුම් දුන්නා ලොකෝට. හැබැයි ඒ ටික ඔක්කොම රෙකෝඩ් කරලා මට අහන්න සලස්සන්න කියලා කිව්වා. හොඳයි හොඳයි ඒකත් හොඳයි. එතකොට ඔන්න ඊගාව එකට යන්න. දැන් ඔන්න පැහැදිලිනේ නාම රූප ප්‍රත්‍යයෙන් තමයි ස්පර්ශය මෙතෙන්දි. දැන් වෙන තැන්වල කියන්නේ කොහොමද පටිච්චසමුප්පාදේ සලායතන ප්‍රත්‍යයෙන් ස්පර්ශය වෙනවා. හැබැයි මේ සූත්‍රය කියන්නේ නාම රූප ප්‍රත්‍යයෙන් ස්පර්ශය වෙනවා කියලා. ඊට පස්සේ විඥාන ප්‍රත්‍යයෙන් නාම රූපේ වේයයි මෙය කියන ලබි. එහෙම ප්‍රකාශයක් තියෙනවා. විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප වෙනවා කියලා. ආනන්ද යම්සේ විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප වේද එය මෙන්න මෙහෙම දැනගන්න. I have found a commentary part about the sense basis. How? There is. When it is set in the usual formulation of the dependent arising with the six sense bases as condition, there is contact. Inclusion is made of only the six kinds of resultant contact, that is eye contact and so on. But here the Buddha wishes to show the distinct conditionally arisen kinds of contact, whether or not they are included by the phrase with the six sense bases is condition, there is contact. And so he wishes to show a distinctive condition for contact different from the six sense bases
Therefore, he says, this mentality, materiality is condition, there is contact. Oh, there's then- probably some more. So it's like, if you look up this book, there Yes. is even supplementary thing later on. දැන් It needs very careful reading because it's difficult in English and it's difficult to. දැන් ඔතන ඔය පටිඝ සම්පස්සේ කියලා කොහොමත් කියනවනේ. එතකොට සලායතන එතන තියෙනවා. ඇයි මේ පටිඝ සම්පස්සේ යටතේ කතා කරන්නේ ඍජුවම මේ ආයතන හයේ සිද්ධ වෙන ස්පර්ශය ගැන. අදිවචන සම්පස්සේ නෙවෙයි. එතකොට පටිඝ සම්පස්සේ ගැන කතා කරනවා නම් අනිවාර්යයෙන් මෙතන සලායතන ඒ සලායතන වල ක්‍රියාකාරීත්වය තියෙනවා. So no, the Maratha says because within these descriptions of this context here, the six sense bases are like included already in that. Especially included in Patigha Sampassa. ඊගාට ඔන්න දැන් විඥාන ප්‍රත්‍යයෙන් නාම රූපේ වේයයි කියනවා. ආනන්ද යම් විඥානේ යම්සේ විඥානේ ප්‍රත්‍යයෙන් නාම රූප වේද එය මේ කරුණු වලින් දැනගන්න. ආනන්ද විඥානයේද මව කුසට නොබස්නේ නම් නාම රූපය මව කුස තුල පහළවන්නේ. මේ නොවන්නේ. ආනන්ද විඥානයේ මව කුසට බැස පහවන්නේ නම් නාම රූපය පරිපූර්ණ බවට පත්වන්නේ. මේ නොවන්නේ. ආනන්දේ ලදරුම කුමරුවෙකුගේ හෝ කුමරියකගේ විඥානය සිඳෙන්නේ නම් නාම රූපේ වැඩිවීමට විපුල බවට පත්වන්නේද මේ නොවේමි. ආනන්දේ ඒ නිසා විඥානය යන මෙයම නාම රූපයට හේතු වේ. මෙයම නිදානය වේ. මෙයම සමුදය. මෙයම ප්‍රත්‍ය වේ. ඒකයි. නාම රූපේ වැඩිවීමට විපුල බවට පත්වීමට ලොකු වෙන්න විශාල වෙන්න තියෙන්න ඔය හැම එකටම හේතු වෙන්නේ පදනම් වෙන්නේ විඥානය. මව කුසට විඥානය බැසගත්තොත් විතරයි ළමෙක් හැදෙන්නේ. It was said with consciousness and as condition there is mentality material. How that is so, Ananda, should be understood in this way. If consciousness were not to descend into the mother's womb, would mentality materiality take shape in the womb? Certainly not 100%. If after descending into the womb, consciousness were to depart, would mentality materiality be generated into this present state of being? Certainly not 100%. If the consciousness of a young boy or a girl were to cut off, would mentality materiality grow up, develop and reach maturity? Certainly not 1. Therefore, Ananda, this is the cause, source, origin and condition for mentality materiality, namely consciousness. ඔව් දැන් මේකේ තව බුදුරජාණන්සේ පැහැදිලි කරනවා දැන් එහෙම මේ විඥානයේ මව කුසට බැසගෙන නාම රූපේ වැඩිලා විඥානි ඉවත් වුණොත් ඒ නාම රූපේ ඊට පස්සේ නාම රූපය වැඩෙනවද ළමයි විදිහට හැදෙනවද එහෙම වෙන්නේ නැහැ. නාම රූපයට පදනම වෙන්නේ විඥානි. අන්න ඒක තමයි නාම රූප විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප වෙනවා කියලා කියන්නේ. ඊට පස්සේ ඔන්න ආයි කියන බුදුරජාණන්සේ නාම රූප ප්‍රත්‍යයෙන් විඥානේ වේයයි මෙසේ මේ කියලාද. දැන් මුලින් කිව්වේ විඥාන ප්‍රත්‍යයෙන් නාම රූප වෙනවා කියලා. දැන් බුදුරජාණන් දේශනා කරනවා නාම රූප ප්‍රත්‍යයෙන් විඥානේ වෙනවා කියලා. ආනන්ද යම්සේ නාම රූප ප්‍රත්‍යයෙන් විඥානේ වේද මෙන්න මේ විදිහට ඒක තේරුම් ගන්න. ආනන්ද විඥානයේද නාම රූපේ පිහිට නොලබන්නේ නම් මතු ජරා මරණ දුක් රසේ හැට ගැනීම පැනෙන්නේ. වහන්සමිය නොවේම. විඥාණයට නාම රූපේ පිහිට නාම රූපයේ උදව්ව නාම රූපේ පසුබිම නැත්තම් විඥාණයට පිහිටන්න තැනක් තියනවද? විඥාණයට හිටින්න විදියක් නැහැ. එහෙනම් නාම රූපය නිසා තමයි විඥාණය තියෙන්නේ. විඥාණය නිසා තමයි නාම රූපය වැඩෙන්නේ හෝ තියෙන්නේ හෝ හිටින්නේ හෝ මොකක් වුණත්. So they are interdependent. Interdependent. This is very important philosophical fact in Buddhism. Interdependency. Consciousness alone can't exist. And materiality can't alone exist without the support of consciousness. Consciousness can't exist without the support of mentality and materiality. Mentality and materiality can't
exist without the consciousness. This is very important area in Buddhism. Some people doesn't understand this fact, so they think consciousness is the most important independent soul agent. And some other people say, let's say especially Western biology, they don't want consciousness. They say because of mother's and father's union, being come up. So it is one extreme, and the other extreme is, let's say, Hinduism. They say there is a soul, everlasting soul. Soul is the only thing. Materiality is not that important. Soul is the origin. So the biology and Hinduism or the soul theory, these two are two extremes. But Buddha says materiality and mentality is not independent, it is dependent on consciousness. Consciousness is not independent, it is depending on materiality and mentality. But one would expect that consciousness is included in mentality. Is it included or not? It is included, but it is we have to understand this way. Normally we call mentality here feeling, perception, mental formation. Consciousness is taken out in order to explain this fact. So, No, I thought because they didn't hear the sutta. yeah, we have one part that you didn't translate. Yeah. So it was said with mentality, materiality as condition, there is consciousness. How that is, so Ananda should be understood in this way. If consciousness were not to gain a footing in mentality and materiality, would an origination of the mass of suffering, of future birth, aging and death be discerned? Certainly not Bhante. Therefore, this is the cause, the origin and condition for consciousness, namely mentality and materiality. So if you read next part. It is to this extent that one can be born, age and die, pass away and arise. To this extent that there is a pathway for designation. To this extent there is a pathway for language. To this extent there is a pathway for description. To this extent there is a sphere for wisdom. To this extent that the round turns for describing this state of being, that is when there is mentality, materiality together with consciousness. ඒකල මම කියුවේ නෑ. දැන් මේක කිව්වේ නාම රූප ප්‍රත්‍යයෙන් විඥාණය වෙනවා කියලා මෙහෙම තේරුම් ගන්න. මෙහෙම තේරුම් ගන්න ආනන්ද. මොකද්ද? ආනන්ද විඥාණයද නාම රූපේ පිහිට නොලබන්නේ නා. මතු ජාති ජරා මරණ දුක් රැසේ හට ගැනීම පැනෙන්නේද? වහන්සමේ නොවේම. ආනන්ද ඒ නිසා නාම රූපය යමක් ඇද්ද විඥාණයට මෙයම හේතුය. මෙයම නිදානය. මෙයම සමුදය. මෙයම ප්‍රත්‍යය. ඒ විඥාණයට හේතුව නාම රූපය. ආනන්ද යම් නාම රූපයක් විඥාණය හා උනුනට ප්‍රත්‍යභාවයෙන් පවත්නේද? මෙතකින්ම උපදින්නේ යයි හෝ දිරන්නේ යයි හෝ මැරෙන්නේ යයි හෝ චුත වෙන්නේ යයි හෝ චුත උපදින්නේ යයි හෝ මේවා පැනවෙන්නේ. විඥාණයට නාම රූපේ උපකාර තියෙන තාක් විතරයි අපිට කියන්න පුළුවන් වෙන්නේ කෙනෙක් උපදිනවා හෝ උපදිනවා වයසට යනවා ලොකු වෙනවා මෝරනවා දිරනවා මැරෙනවා මැරිලා ආයි උපදිනවා ගග ඔය මොකක් හෝ කතා කරන්න පුළුවන් වෙන්නේ විඥානයයි නාම රූපයයි එකිනෙකට උදව් කළොත් විතරයි. යම් හේකින් ඊට පස්සේ තියෙනවා මෙතකින් සිරිවඩ්ඩකාදී ආරූඪ නාම විවහාරය මාර්ග විෂය වේ. මොකද කියන්නේ ආරූඪ නාම විවහාරයට මාර්ගය වේ. ඒ කියන්නේ නාම රූපයි විඥානය එකතු වුණු තැනක තමයි සිරිවඩ්ඩ කියලා කෙනෙක් ගැන කියන්න වෙන්නේ. මෙතකින් නිරුක්තියට මාර්ගය වේ. ඒ කියන්නේ අර්ථානුගත වශයෙන් පැවති
තේරුමකට අනුව අර්ථයකට අනුව එක පවත්නා දෙයකට අනුව හිතට වැටෙන දෙයකට අනුව කතා කරන්න පුළුවන් වෙන්නේ නාම රූපයි විඥානයි එකට එකතු වෙලා තියෙන තාක් විතරයි. මෙතකින් ප්‍රඥප්තියට ඒ කියන්නේ ප්‍රඥප්තිය කියන්නේ පැනවීම. පඬිතයා, ව්‍යක්තයා ආදී වශයෙන් ඒ පැනවීමක් පනවන්න වෙන්නේ නාම රූපයි විඥානයයි එකට තියෙන තාක් විතරයි. මෙතකින් ප්‍රඥාවෙන් දතියුතු ස්කන්ධ පංචකයේ වේ. නාම රූපයි විඥානයි එකතු වෙන තාක් විතරයි ස්කන්ධ පංචකයක් කියලා එකක් පනවන්න පුළුවන්කම. මෙතකින් කර්ම ක්ලේශ විපාක යන සසර වට වැටේ. එහෙනම් සංසාරේ කියලා දෙයක් පනවන්න වෙන්නේ කර්ම සිද්ධ වෙනවා, කෙලෙස් තියනවා, විපාක දෙනවා කර්මක ගාව මොනවා හරි කියන්න වෙන්නේ නාම රූපයි විඥානයි එකතු වෙනකන් විතරයි. මෙතකින් වේදනා සංඥාදී නාම ප්‍රඥාප්තිය පිණිස ඉත්තම් භාවයවත් පංචස්කන්ධය වේ. ඒ නාම රූපයි විඥානයි එකතු වෙන තාක් විතරයි වේදනා සංඥා ආදී ඒ ප්‍රඥාප්තිය. ඒක මෙසේ බවට ඉත්තම් භාව කියන්නේ මෙසේ මේ දැන් තියෙනවනේ මොනවා හරි මේ අපි ඉන්නවා කියලා කියනවනේ. ඒක ස්කන්ධ තියනවා කියලා කියන ඔන්නෝම කතා කරන්න කියන්න පනවන්න පුළුවන් වෙන්නේ නාම රූප විඥාන දෙදෙනාගේ එකතුව සිද්ධ වෙතොත් විතරයි. ඊට පස්සේ ඔන්න ආනන්දේ ආත්මය පනවන තැනැත්තේ කෙතකින් නේ පනවාදයක්. ඔන්න දැන් අලුත් ඡේදයක් අලුත් කාරණාවක්. ආත්මය කියලා යමක් පනවනවා නම් කවුරු හරි මොන ආගමකාරී දාර්ශනිකයෙක් හරි කවුරු හරි එය මොන ඇන්ද පනවන්නේ ආනන්දේ රූපවත් වූ හෝ සූක්ෂම ආත්මයක් පනවන්නේ මගේ ආත්මේ රූපවත් සූක්ෂමයයි පනවන්නේ. දැන් ආත්මය ගැන කතා කරන කවුරු හරි ආගමක් හෝ මොකක් හෝ පනවනවා නම් ඒගොල්ලෝ ආත්මය ගැන කියන්නේ මෙන්න මේ වගේ කතා. මොකද්ද කියන්නේ මගේ ආත්මේ රූපවත් ඒ වගේම සියුම්. ආනන්දේ රූපවත් වූ හෝ අනන්ත ආත්මයක් පනවන්නේ මගේ ආත්මේ රූපවත් අනන්තයයි පනවන්නේ. සමහරු ආත්මය පනවන අය පනවනවා මගේ ආත්මේ රූපවත් බව හැබැයි ඒ වගේම මේක අනන්තවත්. ඉමක් කොනක් නැහැ. ඊට පස්සේ ආනන්දේ අරූපී වූ හෝ සූක්ෂම ආත්මයක් පනවන්නේ මගේ ආත්මේ අරූපීය සූක්ෂමයයි පනවන්නේ. තව සමහර කියනවා රූප නැහැ ආත්මේ අරූපී නමුත් සූක්ෂමයි සියුම්. ආනන්දය අරූපී වූ හෝ අනන්ත ආත්මයක් පනවන්නේ මාගේ ආත්මය අරූපීය අනන්තයයි පනවන්නේ. සමහරු ආත්මය පනවන අය කියනවා මගේ ආත්මය අරූපී ඒ වගේම අනන්තයි. ඔන්න ඔය විවිධ ආකාරයෙන් ආත්මය කියන එක විස්තර කරලා දෙනවා ආගම්වල. ඔව් ඒ වගේ ඒගොල්ලෝ වඩන කසිනානුව භාවනානුව අනන්ත සංඥා වඩලා ඒ සංඥාව තමයි මගේ ආත්මය කියලා ඒගොල්ලෝ පනවනවා ප්‍රකාශ කරනවා. මෙන්න මෙහෙම එකක් ආත්මයක් තියෙනවා කියලා. එක්කෝ ඒක රූපවත් ඒ වගේම සියුම්, එක්කෝ රූපවත් අනන්තයි, එක්කෝ අරූපවත් සියුම්, එක්කෝ අරූපවත් අනන්තයි. ඔන්න ආකාර වලින් ආත්මය පනවනවා. So this is another kind of extra branch. Here it's called to do with self. So in what ways Ananda does one describing self-describing? Describing self as having material form and as limited, one describes it thus. Myself has material form and is limited. Or describing as having material form as infinite is one is describing this myself is material form and it's infinite. Or describing self as immaterial and limited, he says myself is immaterial and limited. And or describing self as immaterial and infinite, one describes it thus, myself is immaterial and infinite. මේ ඔක්කොම හැබැයි පනවන්නේ සාමාන්‍ය මිනිස්සු නෙවෙයි කසින එහෙම වඩන අය. කසින එහෙම වඩන අබෞද්ධය. බෞද්ධයෝ නෙවෙයි. ඊට පස්සේ ඊගාව කොටස කියනවා ආනන්දේ ඔවුන් අතුරෙන් යමෙක් රූපී වූ සූක්ෂම ආත්මයක් පනවන්නේ පනවාද එතෙම මේ ආත්ම භාවයේ පමණක් පවත්නා වූ හෝ
සියුම් ආත්මයක් පනවන්නේ පනවයි. දැන් සමහරු ආත්මයක් පැනෙව්වට ආත්මයක් තියනවා කියලා කිව්වට ඒගොල්ලෝ කියනවා ඒ ආත්මේ තියෙන්නේ මේ ජීවිතේ විතරයි කියලා. අන්න එහෙම කියන අය කියනවා රූපියු සියුම් ආත්මයක් තියෙනවා. හැබැයි ඒක තියෙන්නේ මේ ජීවිතේ විතරයි. මෙතනින් පස්සේ ආත්මය සිඳිලා යනවා. ඉවරයි. ඊට පස්සේ එහි වන්නා වූ එහි සාස්වත වශයෙන් පරලොෙහි වන්නා වූ හෝ සියුම් වූ ආත්මයක් පනවනුවේ පනවයි. සමහරව එහෙම නෙවෙයි. ඒගොල්ලෝ කියනවා මරුණට ආත්ම ඉවර වෙන්නේ නැහැ. සියුම් වූ ඒ ආත්මය මරණින් පස්සේ සදාකාලිකව තියනවා කියලා සමහරු ආත්මය ගැන කියනවා. ඊට පස්සේ අතත වූ ආත්මය තතත්වයේ පිනිස සමර්ථනය කරන්නේ මෙසේ හෝ ඔහුට සිතක් වේ. එහෙම නැත්නම් එයා හිතනවා ඇත්ත වශයෙන්ම නැති වුණත් ඒක කොහොමද කියන්නේ? එහෙම නැත්නම් එයා ආත්මයක් නිර්මාණය කරගන්නවා වගේ යම් කිසි දෙයක් ගැන කතා කරනවා. ආනන්දේ මෙසේ වූම රූප කසිනලාභය කෙරෙහි සූක්ෂමාත්ම ආත්මානු දෘෂ්ටිය වැදෙහි. කියන්නේ යා තුලට වැද ගන්නවා. මෙසේ කියන්නට සුදුසුය. වැදෙහි යයි මෙසේ කියන්නට සුදුසුය. එයාට සූක්ෂම වූ ආත්මයක් තියනවා කියන දෘෂ්ටිය එයා තුලට කිඳා බහැලාය කියලා කියන්න පුළුවන්කම තියෙනවා. මේ වගේ ප්‍රකාශ කරනකොට. කියන්නේ රූපියු සූක්ෂම ආත්මයක් තියෙනවා ආදි වශයෙන් ඔය කියනකොට එයාට ආත්මය සියුම් ආත්මය කියලා එකක් තියෙනවා කියලා හැඟීමක් එයාට තියෙනවා. ඒක ආත්ම දෘෂ්ටිය. Okay. So, therein Ananda, one who describes self as having material form and as limited, either describes such self as existing only in the present, or he describes such a self as existing there in the future, or he thinks that which is not thus, I will convert towards the state of being thus. This being so, it can aptly be said that a settled view of self as having material form and as limited underlies this, and then the same way it's repeated for the other positions of the material form and limited and infinite and immaterial and limited and immaterial and infinite. ඊගාට ඔවුන් අතුරෙන් යමෙක් ඒ කියන්නේ ආත්මයක් පනවන අය ඒගොල්ලෝ කියනවා රූපියු අනන්ත ආත්මයක් පනවනුවේ පනවාද හිතේ මේ ආත්මාවි පමණක් පවත්නා හෝ අනන්ත ආත්මයක් හෝ පනවයි. සමහරු රූපියු අනන්ත ආත්මයක් පනවනවා ඒගොල්ලෝ ඒ ආත්මෙ මේ ජීවිතේ විතරක් තියෙනවා නමුත් ඒ ආත්මය අනන්තයි කියලා පනවනවා. ඊට පස්සේ පරලොවෙහිත් වන්නා වූ අනන්ත ආත්මයක් පනවනුවේ පනවයි. ඒක සමහරු මේ ආත්මේ විතරක් නෙවෙයි පරලොවේදීත් පවත්න අනන්ත ආත්මයක් පනවන. අනන්ත වූ ආත්මයක් තියෙනවා කියනවා. ඊට පස්සේ අතත වූම ආත්මය තතත්වයේ පිනිස මෙසේ හෝ සිතක් වේ. ඇත්ත වශයෙන් නැත්තා වූ අතතයි කියන්නේ ඒක. ඇත්ත වශයෙන් නැත්තා වූ උනත් ආත්මයක් තියෙනවා කියලා හංගිනවා. ආනන්ද මෙසේ වූම රූප කසිනලාභියා කෙරෙහි අනන්තාත්මානු දෘෂ්ටිය වැදහෝනේ වේ. මේ විදිහට මේ රූප කසිනලාභිය අනන්ත වූ ආත්මයක් තියෙනවා කියන දෘෂ්ටියට වැටෙනවා. එහෙම වැටෙන අය තමයි ওই විදිහට ඒ ගැන කියන්නේ. මේ ඔක්කොම මේ දෘෂ්ටි ඇති වෙන්නේ විශේෂයෙන්ම කසින භාවනා කරලා ඒ කසින ගැන තමයි මේ ආත්ම දෘෂ්ටි හටගන්නේ. Namarkitam was saying these views mostly happen in people that develop the kasina meditations, and then based on the experience with the kasina they come to these kind of ideas, views. දැන් හැබැයි බෞද්ධයෙක් කසින වඩනවා නම් බෞද්ධයෙක් කියලා කියන්නේ එයාට අදහසක් තියෙන්න ඕන හිතේ හටගන්න සියලුම දේවල් අනිත්‍යයි කියලා. එහෙම හැඟීමක් තියෙනවා නම්
මේ මොන කසිනියක් වැඩුවත් කිසි ප්‍රශ්නයක් නැහැ. මොකද දැන් අභිධර්මයට අනුව මොන සිතක් වුණත් එක චිත්තක්ෂණයයි. එහෙනම් මොන කසිනේ වැඩුවත් චිත්තක්ෂණයකට වඩා ආත්මයක් තියෙන විදියක් නැහැ. ඊට පස්සේ ඔන්න කියනවා ආනන්ද වුන් අතුරෙන් යමෙක් අරූපී වූ සියුම් ආත්මයක් පනවනුයේ පනවාද ඒ දැන් පවණක් පවත්නා. ඒ කියන්නේ මේ ජීවිතේ පවණක් පවත්නා අරූපී වූ සියුම් ආත්මයක් පනවන්නේ පනවයි. දැන් කියන්නේ අර රූප කසින ඉක්මවලා අරූප කසින දක්වා වඩපු අය ඒගොල්ලොත් සියුම් ආත්මයක් පනවන දැන් විතරක් තියෙන මේ ජීවිතේ විතරක් තියෙන. සමහරු පරලෝකී පවත්නා වූ හෝ අරූපී වූ සියුම් ආත්මයක් පනවන්නේ පනවයි. සමහරු කියනවා දැන් මේ ජීවිතේ විතරක් නෙවෙයි මරණින් පස්සෙත් ඒ අරූපී සියුම් ආත්මේ පවතිනවා. අතතෝම ආත්මේ තතත්වයේ පිණිස සමර්ථනය කරන්නෙමි මෙසේ හෝ සිතක් ඔහුට වේ. ඒ කියන්නේ ඇත්ත වශයෙන් නැත්තා වූ ආත්මය උනත් ආත්මයක් තියනවා කියන හැඟීමක් එයාට එන්න පුළුවන්. ආනන්දේ මෙසේ වූම අරූප කසින ලාභියා කෙරේ සූක්ෂම ආත්මානු දෘෂ්ටිය වැද හෝනියයි මෙසේ කියන සුදුසේ. සූක්ෂම ආත්මයක් අරූපී සූක්ෂම ආත්මයක් තියනවා කියලා ඒගොල්ලන්ට ඔන්නෝම අදහසක් දෘෂ්ටියක් එනවා. ඊට පස්සේ ආනන්ද වුන් අතුරෙන් යමෙක් අරූපී වූ අනන්ත ආත්මයක් පනවනුයේ පනවාද ඒ දැන් පවණක් පවත්නා හෝ අරූපී වූ අනන්ත ආත්මයක් පනවන්නේ වෙයි. දැන් කලින් කිව්වේ අරූපී වූ සියුම් ආත්මයක්. දැන් මේ කියන්නේ අරූපී වූ අනන්ත ආත්මයක්. ඊට පස්සේ පරලෝකීද පවත්නා හෝ අරූපී වූ අනන්ත ආත්මයක් පනවනවා. ඊට පස්සේ අතතෝ ආත්මය තතත්වයේ පිණිස සමර්ථනය කරන්නෙමි මෙසේ හෝ ඔහුට සිතක් වේ. ආනන්දේ මෙසේ වූම අරූප කසින ලාභියා කෙරෙහි අනන්තාත්මානු දෘෂ්ටිය වැද හෝනියයි මෙසේ කියනු සුදුසුය. ආනන්දේ ආත්මය පනවන්නේ මෙතෙකින්ම පනවයි. ආත්මයක් කියලා යම් කතා කරනවා නම් කියනවා නම් මේ ටිකෙන්ම තමයි ආත්මය ගැන කතා කරන්නේ. දැන් අපි කියනවානේ දැන් සාමාන්‍යයෙන් කවුරුත් අහලා තියෙනවා සුද්ධාත්මය කියලා එකක්. ඒක පනවලා තියෙන්නේ කොහොමද? සුද්ධාත්මයානෝ කියලා පියානෝය පුත්‍රයානෝය සුද්ධාත්මයානෝය කියලා කියන්නේ. ඒ පියානෝයනේ මෑයුම් කාර්යය. පුත්‍රයානෝ කියන්නේ යේසුස් වහන්සේ. සුද්ධාත්මයානෝ කියන්නේ. ආන්න ඒක පනවලා තියෙන්නේ මෙන්න මේ සුද්ධ වූ ආත්මයක් සදාතනික විශාල අනන්ත සුද්ධාත්මය කියලා එකක් තියෙනවා කියලා ඒ ආගමේ පනවලා තියෙනවා. ඒ පනවලා තියෙන්නේ මේ අතරින් මොකක් හරි එකක් අල්ලගෙන තමයි සුද්ධාත්මය කියලා එකක් හංගින්නේ ඒගොල්ලෝ. එතකොට දැන් Hindu ආගමෙත් එහෙම තියෙනවා. ආත්මය Hindu ආගමෙත් තියෙනවා ආත්මයක්. ඒ ආත්මය බ්‍රහ්මයා තමයි අපිට දීලා තියෙන්නේ. ආයි බ්‍රහ්මයා ගාවටම ගිහිල්ලා බ්‍රහ්මයාත් එක්ක එකතු වෙනවා. කියලා ඔන්න ඔය ආත්මය ගැන මොනවා හරි අදහසක් තියෙනවා. ඒක දැන් අල්ලා දෙයියෝ කියලා සදාතනික සියල්ල මවන එක්කෙනෙක් ඉන්නවා. මේ සදාතනික ඒක කියන්නේ හිතෙන් මවා ගන්න එකක් නේ. අන්න ඒක තමයි ඒගොල්ලෝ ආත්මය කියලා. ඒගොල්ලන්ගේ ආත්මය කියන්න පුළුවන් අන්න ඒකට. ඒ කියන්නේ නිට්ටයයි. ඒකයි ප්‍රධාන කාරණා මේ ආත්මයේ පසුබිමේ තියෙන. ඒ නිට්ටයයි කියලා ගත්තොත් ඒක සාස්වත දිට්ඨියේ ආත්මයක්. මේ ජීවිතේ විතරයි ආත්මය තියෙන්නේ කියලා ගත්තොත් ඒක උච්ඡේද දිට්ඨියේ ආත්මයක්. ඒතර ආත්මය කියන එක උච්ඡේද දිට්ඨිය හා බැඳිලා තියෙනවා සාස්වත දිට්ඨිය හා බැඳිලා තියෙනවා. හඳුනාර දේවතාව ඇවිල්ලා බුදු කිව්වේ අන්තෝ ජටා බහි ජටා කියලා. ඔව් ඒ වගේ තමයි මේ ලෝකෙම මේ ආත්ම දෘෂ්ටියෙන් තමයි ඉන්නේ බොහෝ කොටම. දැන් නිකමට අපි බලමුකෝ ලෝකේ ඉන්න මිනිස්සු ගැන. දැන් කෝටි 230 මිනිස්සු සාමාන්‍ය සුද්ධාත්මය ගැන පිළිගන්නවා. කෝටි ඒ කියන්නේ කතෝලික ක්‍රිස්තියානි ඒගොල්ලෝ. කෝටි 170ක් මිනිස්සු ඒ වගේම ඒ කියන්නේ මුස්ලිම් අය පිළිගන්නවා. කෝටි 110ක් මිනිස්සු ඒ කියන්නේ Hindu ආගම ඒගොල්ලොත් යම් ආත්මයක් පිළිගන්නවා. තව මොනවා හරි කෝටි ගාණක් ඉතුරු වෙලා තියෙනවා නම් ඒගොල්ලෝ ආත්මයක් නැහැ කියලා. ඒත් ආත්මයට සම්බන්ධ තව එකක් පිළිගන්නවා. ඒ කියන්නේ මොකුත් ආගමක් විශ්වාස කරන්නේ නැති අය ඒගොල්ලෝ කියනවා ආත්මයක් නැහැ කියලා. ඒගොල්ලොත් ඒ මොකක් හරි ආත්මයක් තියෙනවනේ ආත්මය නැහැ කියන්නේ ඉන්නේ. ආත්මයට හේතු වෙලා යමක් කතා කරනවා. ඉතින් එහෙම ආත්ම දෘෂ්ටිය කියන එකෙන් මුළු ලෝකෙම ආවරණය වෙලා. ඒ මොකද ඒගොල්ලන්ට මේ පටිච්ච සමුප්පන්න බව පේන්නේ නැහැ. හරි ඊට පස්සේ අපි කියමු
ආනන්දය ආත්මය නොපනවන්නේ කෙතකින් නොපනවා. දැන් මෙච්චර වෙලා අපි කතා කළේ ආත්මය පනවන ආකාරය. දැන් බුදුරජාණන් වහන්සේ දේශනා කරන ආත්මය නොපනවනවා නම් නොපනවන්නේ කොහොමද කියලා. ඒ ගැන කියනවා අන්න දැන්. I will summarize it. Okay. So then the Buddha talks about the opposite of the non-description of the self, and then the same positions are said to not describe the position. So I will read it for the first one because it's a lot of words, it's better to. So in the descriptions of the self, the Buddha first says, describing self as having material form and limited, one describes it, myself is material, has material form and is limited. And then later on he says, and he describes the self as this way, either as existing now or in the future, or that which is not thus, I will convert it towards that state of being, and it is this way that he has the description. So then the same is in the non-description. So non-describing self as having material form and limited, one does not describe it. Thus myself has material form and is limited. Therein, Ananda, one does not describe self as having material form and as limited, does not describe such a self as existing only in the present, nor does he describe such a self as existing there in the future, nor does he think that which is not thus, I will convert towards the state of being thus. Being so, it can aptly be said that a settled view of self as having material form and as limited does not underlie this. And then the same is repeated for the unlimited, having material form but unlimited, or having immaterial, the self is immaterial and limited, or the self being immaterial and unlimited. So it's all of them. He does not think and does not describe it as just now, in the future, or converting it over the future. So and summary is, in these ways, Ananda, that one not describing self does not describe it. And it is all of them. The important part is that being so, it can actually be said that a settled view of self as having something of this or that way does not underlie this. හරි. දැන් ඔන්න මේ ආත්මය පනවන ආකාර ටික තමයි ඔය කිව්වේ. දැන් ඊට පස්සේ කියනවා ආත්මය නොපනවන්නේ කොහොමද කියලා. ආනන්ද රූපී වූ සියුම් ආත්මයක් නොපනවන්නේ මගේ ආත්මය රූපවත් සියුම් යයි හෝ නොපනවයි. රූපී වූ අනන්ත ආත්මයක් නොපනවන්නේ මගේ ආත්මය රූපවත් අනන්තයයි කියා නොපනවයි. අරූපී වූ සියුම් ආත්මයක් නොපනවන්නේ මාගේ ආත්මය අරූපීය සියුම් යයි කියා නොපනවයි. අරූපී වූ අනන්ත ආත්මයක් නොපනවන්නේ මාගේ ආත්මය අරූපීය අනන්තයයි කියා නොපනවයි. අන්න එහෙම අර මේ කිව්ව ආත්ම කතාව මොකුත් එයා පිළිගන්නේ. එයා කියන්නේ බාර ගන්නෑ, පිළිගන්නේ. And here the word describe is not the best translation. It can be also translated as make something known or point out actually. So, because in English it might sound like he still believes there is self, but he just does not talk about it. So the word in Pali it means like anyaya. Yes, panyapeti ne. දැන් පාලි වලට අනුව එයා විශ්වාස කරන්නේත් නැහැ. එයා පිළිගන්නේ නැහැ එහෙම එකක් කොහොමවත්. So like you cannot point out, he does not point out the self because the view is not underlying. ඔව් දැන් මෙතන ඔය self කියන වචනේත් හැබැයි එච්චරම හොඳ නෑ මං හිතන්නේ. දැන් මෙතන අත්ත කියලා කියන එක self කියලා සමහර තැන්වල තියෙනවා තමයි. නමුත් self කියන එකට වඩා වැඩිපුර කාරණාවක් තමයි අත්ත කියලා කියන්නේ. දැන් සිංහලෙන් නම් ආත්ම කියලා කිව්වම පැහැදිලිනේ. තමා කියලා සිංහලෙන් කියන්න පුළුවන් අත්ත කියන එකට. දැන් අත්තාහි අත්තනෝ නාතෝ. තමාට පිහිට තමාමයි කියනවා. ඊට පස්සේ බුදුරජාණන් දේශනා කරනවා අත්තානංචේ පියං ජඤ්ඤා රක්ඛේයන සුරක්ෂිත. තමන්ට ප්‍රිය නම්
තමන්ව රැක ගන්න කියන. තින්න මඤ්ඤ තරං යාමම් පටිජග්ගීය පණ්ඩිතෝ. ජීවිතේ කාල 3 අතරින් එක කාලයකදීවත් තමන්ව පරිස්සම් කරගන්න. ඒතකොට තමන් කියන අර්ථයක් මේ අත්ත කියන වචනේ තියෙනවා. ඒකම අත්ත කියන වචනේ තියෙනවා ආත්මය කියන අර්ථය. ඒ ආත්මය කියන අර්ථය ඔය self කියන වචනෙන් හරියටම කියවෙන්නේ නැහැ මට තේරෙන්නේ නැහැ. තමා කියන අර්ථය නම් self කියන වචනෙන් කියවෙනවා. එතකොට අන්න ඒක ඉතින් ඒක සැලකිල්ලට ගන්න ඕන තැන. සිංහලෙන් නම් ප්‍රශ්නයක් නැහැ. සිංහලෙන් ආත්මේ අරූපීය කියලා කෙලින්ම ආත්මය කියලා තියෙනවා. තමා කියලා නැහැ. හැබැයි self කිව්වහම එකෙන් කියන්නේ තමා කියන එක. ආත්මය කියන එකට වඩා මට තේරෙන්නේ. So Dhammaraktamdo feels that the word self is not the best translation here. But is the word atta or something? Yeah, it's Yes. word atta, but Dhammaraktamdo, because in Sinhala you have word for like if you self be an island to yourself. There is one that in Sinhala, in English when you have something self like oneself, yourself, myself, then they have completely different word, and for the self as a something like soul or true entity or core of your being or something like that is another word. So that's why the Dhammaraktam does not like the self. Oh, because you know in Dhammapada, if you look at Dhammapada, many places are there this atta word used in a positive way. But when we say Atma, in Sinhala Atma, it is not positive at all. It is a kind of negative, and it is something delusion. Because of delusion that idea comes. But the word self is not just because of delusion. That's why Buddha said, Attahi attano nato. One's refuge is oneself. So, yes. Anyway, ඊට පස්සේ යමෙක් අරූපී වූ සියුම් ආත්මයක් නොපනවන්නේ නොපනවාද? එතෙ මේ වර්තමානයේ හෝ රූපවත් වූ සියුම් ආත්මයක් නොපනවයි. මතු භවයේ හෝ රූපවත් සියුම් ආත්මයක් නොපනවයි. අවිද්‍යමාන වූ ආත්මයක් විද්‍යමානත්වයේ පිණිස සමර්ථනය හෝ එහෙම සිතක් ඔහුට නොවේ. මෙසේ වූ රූපකසිනලාභියා සූක්ෂම ආත්මානු දෘෂ්ටියේ හෝනේයයි කියන්ට නුසුදුසු. එහි හෝනේ කියන්නේ එහි යෙදිලා ඉන්නවා කියන්නේ එහි නිදාගෙන ඉන්නවා කියනවා කියන්නේ. එහෙම කියන්න බෑ. ඒ වගේම තමයි රූපවත් වූ අනන්ත ආත්මයක් පනවන්නෙත් නැහැ. ඒ වගේම මේ භවෙහි රූපවත් වූ අනන්ත ආත්මයක් පනවන්නෙත් නැහැ. මතු භවෙහි අනන්ත ආත්මයක් පනවන්නෙත් නැහැ. අවිද්‍යමාන වූ ආත්මය විද්‍යමානත්වයේ පිණිස සමර්ථනය කරන්නෙත් නැහැ. මෙසේ අනන්තාත්මානු දෘෂ්ටිය නොම අනන්තාත්මානු දෘෂ්ටියේ හෝනේ නොවේ. ඒ කියන්නේ එහෙම අර කලින් කියාපු දෘෂ්ටි එකක්වත් නැහැ කියන එක. ඒ වගේම තමයි අරූපී සූක්ෂම ආත්මයක් ආදී වශයෙන් ඒ කිව්වේවත් ඒ විදිහටම තමයි. ඔව්. ආනන්ද මෙතකින්ම ආත්මය නොපනවන්නේ නොපනවයි. මෙන්න මේ ආකාරයෙන් තමයි ආත්මය නොපනවන්නේ නොපනවන වණං නොපනවන්නේ. ආත්මය පනවන වණං පනවන්නේ අර කලින් කියාපු ආකාර වලට. එහෙනම් අපි මෙතකින් අද නවත්තමු. ඊගාවට කතා කරමු. එහෙනම් හැම දිනකටම පෙරවන් සරණයි. So we are going to end here today. May everybody be well and happy and protected by the truth.